අනේ මල්ලි මේ මං ඔයගොල්ලන්ගෙන් මේ ෆෝන් එක ගත්තේ. මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවානේ. ඇයි මොකද මිස් ප්‍රශ්නේ? ඕකට මාව දාගන්න ඉඩමදි කියනවානේ. ෆොටෝ එකක් ගන්නත් බෑ, ඒකටත් ඉඩමදි කියනවා. ඔව් ඉතින් මේ සයිස් එක දාගන්න නම් මේ ෆෝන් එක ඉඩ මදි තමයි. ඈ මොකද? ආ නෑ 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 මිස් මිස්ගේ සයිස් එකට නම් 1 TB එකටවත් යන්න ඕනේ කියලා කිව්වේ. හරි හරි ඉතින් මොකක් හරි කමක් නෑ තියෙන හොඳ මේකෙන් දෙන්නකෝ. මේක තමයි මිස් තියෙන ලොකුම ෆෝන් එක. මේක 1 TB. ආ. Apple device නම් ෆ්‍රැන්සියම් තමයි. මං අද ඇවිල්ලා ඉන්නේ බම්බලපිටිය ෆ්‍රැන්සියම් එකට. මං එදා ඉඳන්ම මගේ Apple device ගන්න මට විශ්වාස එකම තැන තමයි ෆ්‍රැන්සියම් එක. ඔයාලට ඔයාලගේ පරණ Apple phone එක මෙයාලට දීලා ඔයාලට කැමති Apple phone එකට අප්ග්‍රේඩ් වෙන්නත් මෙතනින් පුළුවන්. අද මං මගේ 15 Pro Max phone එක ඒගොල්ලන්ට දීලා 16 Pro Max 1 TB එකකට මාරු වුණා. මොකද මට වීඩියෝස් වැඩවලට ගොඩාක් ස්ටෝරේජ් එක ඕන නිසා. ඉතින් එයාලා හැමදාමත් වගේ මට මාරම ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් දුන්නා. ඔයාලටත් කැමති ඕනම Apple product එකක් වගකීමක් ඇතුව ගන්න පුළුවන් හොඳම තැන තමයි ෆ්‍රැන්සියම් එක. සාධාරණ මුදලකට ක්වොලිටි ප්‍රොඩක්ට්ස් වගකීමක් ඇතුව ගන්න නම් ඔයාලත් අනිවාර්යයෙන්ම ෆ්‍රැන්සියම් එකට එන්න.